අපි කතා කරන වචන හරියට තියුණු ආයුධයක් වගේ. අපි හිතමුකෝ පිහියක් කියලා. තියුණු පිහියක් තියෙනවා. හොඳට කැපෙන පිහියක් තියෙනවා. ඔන්න ඔය වගේ තමයි අපේ වචන. පිහිය කියන දේ හොඳ දේටත් පාවිච්චි කරන්න පුළුවන්, නරක දේටත් පාවිච්චි කරන්න පුළුවන්. අපි කතා කරන වචන වලින් පුළුවන් කෙනෙකුගේ ජීවිතයේ තියෙන දුක නැති කරලා දාන්න වචන වලට පුළුවන්. ඒ වගේම තමයි සැනසිල්ලේ කෙනෙක් ජීවිතේ ගත කරනවා නම්, සතුටෙන් ජීවිතේ ගත කරනවා නම්, ඒ සතුට සම්පූර්ණයෙන්ම වනසලා දාන්නත්, ඒ සතුට නැති කරලා ඒ කෙනාගේ ජීවිතයට හානි කරන්නත් අපි කතා කරන වචන වලට පුළුවන්. අනිත් අය කතා කරන වචන වලින් තමන්ගේ හිත අපිරිසිදු වෙන්න ඉඩ තියන්න එපා. එතකොට ඔබට සැනසිල්ලේ ජීවිතය ගත කරන්න පුළුවන්..